යා බොයිස්, ඉතින් අලුතෙන් ඇවිල්ලා තියෙනවා. ඉතින් බ්ලැක් ජර්සි එහෙම ඇවිල්ලා තියෙනවා. ඉතින් හැමෝම බලන් හිටපු බ්ලැක් ජර්සි ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක ඉස්සර ඉතින් මේක ෆ්‍රී දුන්න එකක්, මට මං දන්න විදියට මේක ෆ්‍රී දුන්න එකක් තමයි. ඉතින් මේ බ්ලැක් ජර්සි ඉතින් ඔන්න එක අපිට ඩයමන්ඩ් වලට ඇවිල්ලා තියෙනවා. අපි බලමු මේ ගැන ඩයමන්ඩ් කොච්චරක් යයිද කියලා බලමු. ඒත් එක්කම මේ සුදු පාට රැවුල තියෙනවා. ඉතින් සුදු පාට රැවුල නම් ඕක හැබැයි ලොකුවටම පරණ නෑ. ඒ කියන්නේ මට මතක විදියට ඕක මේ නෑ. මේ ඕකත් මේ ටිකක් පරණයි. ඉතින් බලමු බොයිස් මේක ගන්න ඩයමන්ඩ් කීයක් ආයිද, මේ ඒ කියන්නේ මේ සෙට් එක ගන්න ඩයමන්ඩ් කොච්චරක් අපිට ආයිද කියලා බලමු. ඉතින් ඔයගොල්ලෝ ටික මචං අනිවාර්යයෙන්ම මේක ලයික් එකක් දාන්න, වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු නැති කොල්ලෝ සෙට් එක මචං සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙමු. බලමු ඉතින් මේක අරගන්න ඩයමන්ඩ් කොච්චරක් ආයිද කියලා. වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න කියලා මතක් කරනවා. ඒත් එක්කම ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, පුළුවන් තරම් ෂෙයා පාරක් දාලා සපෝට් එකක් දෙන්න. ඒත් එක්කම ලක්ෂ දෙකහමාරට යන, ඒ කියන්නේ 2,50,000ට යන කොල්ලොන්ගෙන් සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා සපෝට් එකක් දෙන්න. අපි යමු කෙලින්ම ඉවෙන්ට් එකට යමු. ඒත් එක්කම මේක හරි, ඒත් එක්කම ඩෙවිල් හන්ටර් ඒක මේ වෝල් එක නම් දුන්නානේ. ඒත් එක්කම මාස්ක් එක වෙන්නේ නම් බොයිස් බ්ලැක් ජර්සි. ඉතින් අපි කරකලා බලමු ඩයමන්ඩ් කොච්චරක් ඇයිද කියලා බලමු. ඉතින් මේක ගන්න, ඉතින් මේක ඕන නම් ඔයාලට බලන්න පුළුවන් මේකේ ප්‍රයිස් පූල් එක. ඉතින් මේක මොනවද තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන ඔය භාගෙට භාගයම මේ ඇකවුන්ට් එකේ තියෙනවා. ඉතින් බ්ලැක් ජර්සි එක මේ සෙට් එක තමයි ගන්න තියෙන්නේ. ඉතින් අපි බලමු ඩයමන්ඩ් කොච්චරක් ඇයිද කියලා. ඔයාලා අපි ඉස්සෙල්ලාම ඩයමන්ඩ් 20ක් දෙමු. ඒකලා අපි ඉතින් බොයිස් මේකේ ඩයමන්ඩ් 20ට හම්බෙන්නේ එක මේකයි, ඒ කියන්නේ එක ප්‍රයිස් එකයි හම්බෙන්නේ. ඩයමන්ඩ් 200, ඒ කියන්නේ දෙසියයට එකොළහක් හම්බ වෙනවා. ඉතින් ඒ කියන්නේ එකක් වැඩිපුර දෙනවා. ඉතින් හරි බොයිස්, ඉතින් මේකෙන් ඉතින් අපිට වෙන්නේ මේ මං හිතන්නේ ඇවටාර් බැනර් ඒ ඔක්කොම හම්බුණා මං හිතන්නේ ඕකේ. ඔව් බං. ඉතින් මේ මං කිව්වේ ඒකනේ ඇවටාර් බැනර් ඔක්කොම හම්බුණා. තව හම්බෙන්න තියෙන්නේ මේ හතර විතරයි. ඉතින් ඔය හතර කෙලින්ම හම්බෙන්නේ නෑනේ. ඒවා හම්බෙනවා නම් ඩයමන්ඩ් පොඩි ගානකින් වැඩේ ඉවරයි. හරි බොයිස්, අපි තව දීලා බලමු 200 ස්පින් එක. හරි බොයිස්, අඩෝ මේ ඉතින් මම හරියටම මචං එතකොට ඩයමන්ඩ් කැරකුවේ මචං. හරියටම කිව්වොත් ඩයමන්ඩ් දෙසිය දෙකයි විසි දෙකයි කියන්නේ, හාරසිය හතලිහයි මචං ඩයමන්ඩ් ගියේ. ඩයමන්ඩ් හාරසිය හතලිහ ගියා. අපි බ්ලැක් ජර්සි අරගෙන ඉවරයි. ඉතින් ඔයාලා බලන්න බලන්න ගැම්මට මචං බ්ලැක් ජර්සි එක ගත්තා. ඉස්සෙල්ලාම දුන්නේ 20 ස්පින් එකක්. ඒකලා දෙසිය එකක් දුන්නා. ඊට පස්සේ ආපහු විස්ස එකක් දුන්නා. ඊට පස්සේ ආපහු දෙසිය එකක් දුන්නා. දෙසිය එකෙන් බ්ලැක් ජර්සි අපේ අතට ආවා. ඉතින් මං හිතුවේ මේක ඩයමන්ඩ් ඇත්තටම බර ගාණක් ආයි කියලා. ඉතින් අපිට බ්ලැක් ජර්සි ඇවිල්ලා ඉවරයි. අපි ඩෙවිල් හන්ට් එකක් ගන්න බලමු. තව දෙසිය ස්පින් එකක් දෙමු. නැත. අපි තව පොඩ්ඩක් දීලා බලමු. ලොකු ගාණන් වලට යන්න නැතුව පොඩි ගාණකින් දුන්න නැත්තම් ඒක ඕනේ නෑ. ලොකු ගාණකින් දුන්න නැත්තම් බොයිස් ඩෙවිල් හන්ට් එක ඕනේ නෑ. මේක විතරක් කරලා නිකන් යමු. මේ අන්තිම දෙසි ස්පින් එක මේක දීලා බලමු. ආවේ නැත්තම් ඕනේ නෑ. හරි බොයිස්, ඩෙවිල් හන්ට් එක ඕනේ නෑ. තව ස්පින් එක දීලා බලමු ඒකට. ඕනේ නෑ, ඕනේ නෑ. හරි බොයිස්, ඩෙවිල් හන්ට් එකේ නම් ඕනේ නෑ. ඉතින් අවුලක් නෑ. ඒක පස් වෙලාවක ඒකත් ගන්න ඕනේ මේකට. ඉතින් ඒක ඕනේ නෑ. අපි බලමු බොයිස් බ්ලැක් ජර්සි. ඉතින් ඔන්න බ්ලැක් ජර්සි මචං ඩයමන්ඩ් හාරසිය හතලිහෙන් අරන් ඉවරයි. ඉතින් ගැම්මන මචං බ්ලැක් ජර්සි ඩයමන්ඩ් හාරසිය හතලිහෙන් අරන් ඉවරයි. ඉතින් ඒත් එක්කම ඔයාලට මතක් කරන්න ඕන. ඉතින් මම හිතන් ඉන්නවා මගේ ලයිව් එකේ උදේ, සෝරි උදේ නෙමෙයි. මගේ ලයිව් එක යන්න මචං, හවස තුනේ ඉඳන්, හය වෙනකන් යනවා කියලා නවයේ ඉඳන්, යනවා බොයිස්. නවයේ ඉඳන්, සෝරි, තුනේ ඉඳන් හය වෙනකන් ලයිව් එක යනවා. ඊට පස්සේ හතේ ඉඳන් නවය හමාර විතර වෙනකන් මගේ ලයිව් එක යනවා. මං හිතන් ඉන්නවා ලයිව් එකේදී, කට්ටියට බ්ලැක් ජර්සි අරන් දෙන්න. කියන්නේ මේ ඉවෙන්ට් එක ඉවරකම්ම, බ්ලැක් ජර්සි ඔයාලට අරන් දෙන්න හිතාගෙන ඉන්නවා. ඉතින් කැමති අයට පුළුවන් අපේ ලයිව් එකත් එක්ක සෙට් වෙන්න. ඉතින් අපේ ලයිව් එක හැමදාම ඩයමන්ඩ් 1000 දෙනවනේ. ඉතින් හැමදාම දෙනවනේ ඩේලි. ඉතින් ඉස්සරහට ඉතින් බ්ලැක් ජර්සි ඉවර වෙනකම් බ්ලැක් ජර්සි අපේ කොල්ලොන්ට අරන් දෙන්න කියලා මම හිතා ඉන්නවා. බලමු ඒක කරගන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් ඔන්න බොයිස් බ්ලැක් ජර්සි එක ගැම්මට ගත්තා. ඉතින් ඩයමන්ඩ් පොඩිම පොඩි ගානකින්, බ්ලැක් ජර්සි අපි ගැම්මට ගත්තා. ඉතින් මම හිතුවේ නම් බං ඩයමන්ඩ් අනිවාර්යෙන් 5000ක්වත් යයි කියලා. ඒ වුණාට ඩයමන්ඩ් හාරසිය ගානෙන් ඇවිත් ඉවරයි අපිට, බ්ලැක් ජර්සි. දැන් තියෙන්නේ ඩෙවිල් හන්ට් එක ගන්න විතරයි. ඩෙවිල් හන්ට් එක මම මේ වීඩියෝ එකේදී ගන්න නෑ. ඔයාලට කොහොමද බ්ලැක් ජර්සි නේ ඕන බලන්න ඕන. ඉතින් අපි බ්ලැක් ජර්සි අරන් ඉවරයි. ඉතින් බොයිස් ඉතින් ඔයාලා, ඉතින් ඔයාලට පුළුවන් අනිවාර්යෙන් මම, මේක අරන් දෙන්න. මම අනිවාර්යෙන් ඒ කියන්නේ මේ අරන් දෙනවාමයි නෙමෙයි, මම ලයිව් එකේදී කතා කරගන්නම්. ඉතින් ඔයාලත් එක්ක කතා කරගෙන ඒක, පුළුවන් නම් කරන්න, ඒ කියන්නේ පුළුවන් නම් මම ලයිව් එකේදී කියනවා, බැරි නම් බෑ කියලා කියනවා. ඉතින් අපේ ලයිව් එකත් එක්ක සෙට් වෙන කොල්ලෝ ටික නම් ඒක දන්නවා. ඉතින් ගැම්මට. ඉතින් කොල්ලෝ ටික මචං අනිවාර්යෙන් ලයිව්, වීඩියෝ එකට ලයික් එකක් දාමු. හෙන කාලෙකින් බං වීඩියෝ එකක් දාන්නෙත් ඇත්තටම පට්ටම කාලෙකින් වීඩියෝ එකක් දාන්නේ. ඉතින් ඒකටත් එක්ක ඉතින් අවුලක් නෑ, මේක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකම වීඩියෝ එකක් දැම්ම මේ ගැම්මට. ඉතින් ක්වොලිටි අනිවාර්යෙන් මචං ලයික් එකක් දාමු. ඒත් එක්කම සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්නත් අමතක කරන්න එපා. අර කෝ බං මේකේ සුදු පාට සබ් දෙන්න. ඒක දැන් හොයන්න බෑ කියන්න මේ ඇකවුන්ට් එක. ඉතින් බොයිස් මෙච්චර ලයිව් එක බලපු ඔයාලා හැමෝටම, ඒ සෝරි වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ලයිව් එකමයි කියවෙන්න බං. අර ලයිව් මනේ දැන් මේ දවස් ටිකේ ආයේ ලයිව් විතරමනේ කරන්නේ. ඉතින් වීඩියෝ එකක් කරපු කාලයක් මතක නෑ. ඒක හින්දා ලයිව් විතරයි ඉතින් මතක. ඉතින් ඔය විදිහට තමයි බොයිස් අපි බ්ලැක් ජර්සි එකත් ඉතින් ඔයාලටත් try කරලා බලන්න. ඉතින් ඒ කියන්නේ එක එක්කෙනාගේ ලක් කියනකො මේක වෙනස් වෙයි. ඉතින් ඒක නම් කියන්න බෑ. ඉතින් ඔයාලටත් try කරලා බලන්න පුළුවන්. ඉතින් මේකට ගියේ ඩයමන්ඩ් 420යි. ඉතින් ඕක තමයි බොයිස් වීඩියෝ එක. ඉතින් ඔයාලට නිකන් වීඩියෝ එකේ මම කියන දේවල් පොඩ්ඩක් අර නිකන් මංජං ගතියක් ඇති. මොකද මම එකම දේ කියනවා වගේ නිකන් මේ මොකද ඒ කියන්නේ මම වීඩියෝ එකක් කරේ නෑනේ බං කාලෙක. ඒක හින්දා මේ මට පොඩ්ඩක් මටත් දැන් වීඩියෝ කරන්න තේරෙන්නේ නෑ වගේ නිකන්. හරි බොයිස් ඉතින් ඕක තමයි බොයිස් එහෙනම් වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩක් thanks මචං. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් ලයිව් වලට සෙට් වෙන්න අනිවාර්යෙන්. ඉතින් ලයිව් එකේදී අපි මේක ගිෆ්ට් කරන එක ගැන ඒව ගැන කතා කරලා අපි ඔක්කොලම කතා කරලා ඒක දෙන්නත් ප්ලෑන් කරමු. ඒ දවසකට එකක් හරි දවසකට 10ක් හරි මට ප්‍රශ්නයක් නෑ. ඔයාලත් එක්ක කතා කරගෙන ඒක කරන්න බලමු. එහෙනම් බොයිස් අපි කියන හැමෝටම සුබ දවසක්. ආදරේ මචං සෙට් හිටපු කොල්ලෝ සෙට් එකට. එහෙනම් කොම්ලෝ අපි ගියා.